वेलकम टू लक्षुर श्रीलंका यूट्यूब चैनल उन्हें ना लस्सन गेवल हेमदाम पे ना लक्षुर श्रीलंका अभी अदे अविल्ला इन्ने मीगमूटे मीगमूटे ना लस्सन लस्सन तट्टू देखे कामर हतरक बाथरूम तुनकिन समन्वित लस्सन गेयक करगेन तमाई अभी अविल्ला इन्ने इतिं अत्तरम किव्वोत अभी हरियटम निगम्बोल मीगमुवे दलुवा कोटुव कियन एरियाएकट तमाई अविल्ला तियन्ने मे निगम्बोल इतामत जनप्रिय पे दलोकोट इडम वर्ल्ट गेवल वर्ल्ट हम डिमांड तीन एरिया थिंग ए लसन गेदरता मे पीड़ी पास पे एक्सेस रोड मेन मेवागे वाइट 20 फीट रोड तीन थिंग वाहन दिखा हम मारवे पुलवांग इड कड़ तीन इत एक वाइड रोल गेट तीन थ्री सिंगर ब्रांड की तम रोल गेट तीन एक अतुलटमे विदिटी आवाहम मुलिमापी एंटवे वेहिकल पारकिंग एरिया मेतन लोक वाहन दिखाग्रहन जीप दिखाग्रहन हम इडकड़ तीन मेतने का पुलवांग पीटी पास तावेगा पुलवा इत मे पेट आवाहम हम लैंडस्केप कल तीन गेदर बाउंड्री वॉल तो मेटल वाली तम डिजाइन कल तीन एक लाइट्स हाई कर लीनो एक पड़ी वेन लसन मे गेदर टेडे तीनों थिंग गेदर संपूर्ण गार्डन एरिया लोको गार्डन एरिया तीन इत गार्डन एरिया संपूर्ण लैंडस्केप के लिए हम नीट गार्डन एरिया फिनिश कर लीनो मेतन मे विधि डिजाइन कल तीनों हापे थिंग बफलो ग्रास गल लसन एक निधा से इन कमी हम डिजाइन कर लीनो मे गेदर गार्डन एरिया मेतन तीन लोक कणु देगा कणु देगा मे कणु तुनाम तीन इतने कणुअल पड़ी एलिगेंट लुक मे गेद ऐड कर लीन इतने कल्पना करना मे गेदर हदल तीन कवती गया एत्र मे गेदर हदल तीन सारसी होम्स दारसी होम्स की आने कवती गया सारसी लैंड लगे कंस्ट्रक्षन कंपनी के तम सारसी होम्स की आने तम मे निवस डिजाइन ने कम कंस्ट्रक्षन गल दी इतल पुलवा मे वगे लसन गेवा मिलदी सरसी होम स्वेतर एन एवगे मतमाई एगोल कीगोल हिते तीन सिहन निवाहन इधर गना पुलवा डिजाइन अदीन तेने गेदर इंटीरियर कर्ण तेन वेनकम एगोल सर्विस एन गे अतुल गे अतु लसन बड़ेला वेलकम इताम लसनाई हंद एलियन गेदर लसन डिजाइन कल तीन इंटीरियर का इंटीरियर का संपूर्ण वाइट कलर तमाइ डिजाइन कल दिन पेंट कल दिन इध मे तमाइ गेदर लिविंग एरिया लिविंग एरिया बला सुधुपाटिंग टाइल कल दीन मेक ग्लोस टाइल का तीन मे पे तीन स्टा के अभी मे पे आवत्ते हेम मेतन लोक फ्रेंच विंडोज दिपेट दालती मेतनो तेलीटे अन्न पुलवा मेतनो तेलीटे अन्न पुलवा दे वाहन पाक ओण मेतन तेतुलटे पुलवा मेक डिजाइन के लिए तो विशेष मे गेदर आर्किटेक्ट डिजाइन हाउस थोड़ी आप किसीम अवलगन देना संपूर्ण गेदर सूपरविजन हेमदेम आर्किटेक्ट आर्किटेक्टने यटते तम सिद्धवेला इध मेतन डिजाइन कर लीन थोड़ी लिविंग एरिया विद्युत मे को आप पुलवांग आप डाइनिंग एरिया विद्युत डिजाइन करना फैन तीन अब मेक ओरिजिनली मेतन तमाइ डाइनिंग डिजाइन कर लीन मेतन लसन लाइट्स तीन बोल हैंगिंग इत मेतन पुलवांग आप डाइनिंग एरिया प्लेस कर मे पे तमाइ मे गेदर पैंट्री एरिया तीन पैंट्री का संपूर्ण डिजाइन कर लीन तेक देवी ग्रेनाइट टॉप का केक मेतन सीन के दिन कबर्ड्स अभी अतिवेन डिजाइन कर दिन एक कबर्ड्स अभी ओन तर बड़दाग पुलवांगन प्रमाण तीन मेतन एल्बा ब्रांड फोबर्न कुकर का तीन इवागे मेतन एल्बा ब्रांड एक्सोस्ट तीन कबर्ड गुड कैरिया थिंग इतनी मे पे आवा मेतन तक बैक्यार्ड इंटरव्यू
මෙතන තව ස්විච් එකක් තියෙනවා අපිට ඕන නම් මෙතන පුළුවන් අපේ වොෂින් ඒරියා එක විදියට වොෂින් මැෂින් එක තියා ගන්නත් පුළුවන් නැත්තම් ෆ්‍රිජ් එක තියා ගන්න ආයෙ වගේ දේවල් වලටත් මෙතන යූස් කරන්න පුළුවන් අපි යන් එළියට මේ තමයි බෑක් යාඩ් ඒරියා එක මේ ගෙදර පොඩි විශේෂත්වයක් තියෙනවා මේ ගෙදර බ්ලයින්ඩ් වෝල්ස් නැහැ ඒ කියන්නේ වටෙන්ම අපිට යන්න පුළුවන් මේ පැත්ත බැලුවොත් මෙතනිනුත් ෆ්‍රන්ට් ඒරියා එකට යන්න පුළුවන් ඒ වගේම අර පැත්තෙනුත් ෆ්‍රන්ට් ඒරියා එකට යන්න පුළුවන් ඒ කියන්නේ බ්ලයින්ඩ් වෝල්ස් නැහැ ඒ කියන්නේ බ්ලයින්ඩ් වෝල්ස් වලට අකමැති කවුරු හරි ඉන්නවා නම් ඔන්න සුපර් ඔප්ෂන් එකක් තමයි මේ තියෙන්නේ අපි මේ පැත්තෙනුත් පෙන්නමුනේ මෙතන ලොකු ඉඩක් තියෙනවා මේ පිටිපස්ස අපි බෑක් යාඩ් එක ගත්තත් ඒකත් බෆලෝ ග්‍රාස් වලින් තමයි ෆිනිෂ් කරලා තියෙන්නේ. ඉතින් ඒවත් ඔක්කොම ලොකු ඉඩක් තියෙනවා. සම දැන් අපි මේන් පෑන්ට්‍රි එක මේ පැත්තේ තියෙනවා. අපිට අවශ්‍යතාවයක් තියෙනවා නම් තව පෑන්ට්‍රියක් හදාගන්න. ඒ කියන්නේ ගොඩක් අය කැමති නැහැ නේ මේන් පෑන්ට්‍රි එකේ උයන්න. ඒගොල්ලන්ට ඕන නම් පොඩි වෙට් කිචන් එකක් හදාගන්න. මෙතන ඕන තරම් ඉඩ තියෙනවා. තව කාමර දෙකක් හදාගන්න පුළුවන් ලොකු ඉඩක් තියෙනවා. සහ මේ තියෙන්නේ මේට්ස් වොෂ්රූම්. එනම් බෑක් එක තව විශේෂම දෙයක් තියෙනවා. මේකේ සුවේජ් සිස්ටම් එක හදලා තියෙන්නේ පරාවැව කියන ඉන්ටර්නැෂනලි රෙකග්නයිස් සිස්ටම් එකට. ඉතින් ඒකටත් 20 ඉයර්ස් වොරන්ටි එකක් තියෙනවා සහ මේ ගෙදර ස්ට්‍රක්චර් එකට 20 ඉයර්ස් ස්ට්‍රක්චරල් වොරන්ටි එකකුත් සරසි හෝම්ස් එකෙන් ඕගොල්ලන්ට ලබා දෙනවා. අපි දැන් ලිවිං, ඩයිනින්, පෑන්ට්‍රි ඒරියාස් තුනම බලලා ඉවරයි. තව මෙන්න මේක අපිට මෙතන පෙන්නමුනේ. පොඩි මෝල්ඩින් එකක් තියෙනවා. ඒ මෝල්ඩින් එකනොත් පොඩි එලිගන්ට් සහ පොඩි වෙන ලස්සනක් මේ ගෙදරට ඇඩ් කරලා තියෙනවා. මම වීඩියෝ එක පටන් ගද්දිම කිව්වනේ මේ ගෙදර කාමර 4කින් බාත්รูම්ස් 3කින් සමන්විත වෙනවා කියලා. ඒ වගේම තමයි මේ ගෙදර සම්පූර්ණ වර්ග අඩි 2596ක් තියෙනවා. ඒ වගේම පර්චස් 11ක් තියෙනවා. ඉතින් ඒ වගේ වටපිටාවක තමයි මේ ගෙදර නිමා වෙලා තියෙන්නේ. ඉතින් මේ ගෙදරට ස්ට්‍රක්චරල් වොරන්ටි එකක් දෙනවා අවුරුදු 20ක සහ පරාවැව සිස්ටම් එකකටත් 20 ඉයර්ස් වොරන්ටි එකක් තියෙනවා. දැන් අපි ලිවිං ඒරියා එක දැක්කා, ඩයිනින්, කිචන්, බෑක් යාඩ් ඔක්කොම දැක්කා. ඉතින් මේකේ කාමර 4න් යට තට්ටුවේ තියෙනවා එක කාමරයක්. අපි එහෙනම් දැන් ඒක බලමු. මේක තමයි පල්ලෙහැ තට්ටුවේ තියෙන එකම කාමරේ. ඉතින් මේකත් සාමාන්‍යයෙන් ප්‍රමාණයෙන් හොඳ විශාලත්වයක් තියෙනවා. ඉතින් අපිට ඕන තරම් මේක ලස්සනට ඇඳවල් දාලා ඩිසයින් කරගන්න ලස්සනට ඉන්ටීරියර් කරගන්න පුළුවන් ලෙවල් එකට මේකේ ස්පේස් එක තියෙනවා. ඉතින් ලයිට්ස් තියෙනවා, ෆෑන් එකක් තියෙනවා සහ මෙතන තියෙනවා AC ප්‍රොවිෂන් තියලා. ඉතින් මේකේ ජනේල වින්ඩෝස් ප්ලේස් වෙන්නේ බෑක් යාඩ් ඒරියා එක පැත්තට. එනම් මේ කාමරෙත් බැලුවනේ අපි යා අපිට තව යටතට පිටිපස්සට ගිහිල්ලා වැටෙන්නත් යනවා අපිට තව යටතට්ටුවේ බලන්න තියෙන්නේ එකයි ඒ කියන්නේ යටතට්ටුවේ තියෙන කොමන් වොෂ්රූම් එක විතරයි මේක තමයි ඒ කොමන් වොෂ්රූම් එක දැන් මම ඉන්නේ වොෂ්රූම් එක ඇතුලේ මේකේ කියුබිකල් එකක් තියෙනවා ෂවර් එක කියුබිකල් එකක් විදිහට තමයි ඩිසයින් කරලා තියෙන්නේ මෙතන ෂවර් ඒරියා එක රොසෙල් බ්‍රෑන්ඩ් එකෙන් තමයි ඔක්කොම ෆිටින්ග් ස්ටයිල් මේ ගෙදර ෆිනිෂ් වෙලා තියෙන්නේ. ඉතින් මෙතන කොමඩ් ඒරියා එක, සිංක් එක සහ මිරර් එක. මැජික් මිරර් එකක් තියෙනවා. දැන් එහෙනම් අපි පල්ලෙහැ තට්ටුවේ විස්තර සම්පූර්ණයෙන්ම බලලා ඉවරයි. ඉතින් මම වීඩියෝ එක පටන් ගද්දිම කිව්වා මේ ගෙදර කාමර 4ක් සහ බාත්รูම්ස් 3ක් තියෙනවා වර්ග අඩි 2596ක් සහ පර්චස් 11ක ඉඩමක තමයි මේ ගෙදර හදලා තියෙන්නේ. ඉතින් ගෙදර හදලා තියෙන්නේ සරසි හෝම්ස් වෙතින්. ඒගොල්ලෝ අවුරුදු 20ක ස්ට්‍රක්චරල් ඇන්ඩ් පරාවැව සිස්ටම් එකකටත් අවුරුදු 20ක වොරන්ටි එකක් දෙනවා. ඉතින් අපි මේ ප්ලේස් එක ගැන හොඳටම කිව්වොත් එහෙම මේ දලුවකටුව කියන ජන්ක්ෂන් එකේ තමයි මේකේ හදලා තියෙන්නේ. සරසි ලෑන්ඩ්ස්ලා කරපු සිල්වර් සෑන්ඩ් රෙසිඩෙන්සිස් කියන ස්කීම් එකේ තමයි මේ ගෙදර හදලා තියෙන්නේ. ඉතින් තව අපි ගත්තොත් එහෙම
නිගම්බෝල්ට කිලෝමීටර් 6ක් තියෙනවා මේ පැත්තෙන් කොච්චිකඩේට කිලෝමීටර් 1.7ක් තියෙනවා සහ ලොයලා කොලෙජ් එකට මීටර් 800යි මාරිස්ටලා කොලෙජ් එකට කිලෝමීටර් 6ක් වගේ තියෙනවා ඉතින් අපිට කටුනායක හයිවේ එන්ට්‍රන්ස් එකට එහෙම නැත්නම් කටුනායක එයාපෝට් එකට යනවා නම් විනාඩි 20කින් යන්න පුළුවන් ඉතින් හොඳ කන්වීනියන්ට් ලොකේෂන් එකක තමයි මේ ගෙදර හදලා තියෙන්නේ හරි ඒ විස්තරෙන් පස්සේ අපි උඩට යමු මේ ගෙදර ස්ටෙයාකේස් එක පඩිපෙළ ඩිසයින් කරලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම තේක දැවීම මම හරි ආසයි මේ සිස්ටම් එකට මොකද මේකේ ලස්සන ඩිසයින් එකක් තියෙනවා ටීක් ෆිනිෂ් එකක් තියෙන්නේ සහ මේ ස්ටෙයාකේස් එක ගොඩක් පළලයි අපිට මොනවා හරි බඩු උඩට අරන් යන්න ඕන නම් ඉතමත් ලේසියෙන් අරන් යන්න පුළුවන් මොකද මෙතන හොඳ ස්පේස් එකක් තියෙනවා මේ පඩිපෙළේ ඉතින් පඩිපෙළත් ඒ විදිහට තමයි ලස්සන ඩිසයින් කරලා තියෙන්නේ අපි එනං යන් උඩට ඔන්න දැන් අපි ඇවිල්ලා ඉන්නේ මේ ගෙදර ෆස්ට් ෆ්ලෝ එකට. ඉතින් ෆස්ට් ෆ්ලෝ එකේ ආව ගාම මේ පැත්තේ තියෙන්නේ මේකේ ලිවිං ඒරියා එක. මේක අපිට පුළුවන් ඇත්තටම ටීවී ලොබි එකක් විදිහට ඕනනම් ඩිසයින් කරගන්න එක්කෝ අපිට නිකන් රෙස්ට් එකේ ඉන්නවා නම් ටීවී ලොබි එකේ හැබැයි ඇත්තටම මේ පැත්තේ පොඩි නිකන් රෙස්ට් එකේ ඉන්න වගේ ඩිසයින් කරගන්නත් පුළුවන්. ඉතින් මේකෙත් හොඳ ඉඩකඩක් තියෙනවා. මේක පොඩි ඩිසයින් එකක් තියෙන ටයිල් එකක් තමයි යූස් කරලා තින්නේ. හැංගින් ලයිට් සහ वॉल लाइट्स मेक हाई कलर तीन सह मेतन तीन लसन चैंडली अक्टे चैंडली स्टाकट एलियन विधि डिजाइन कलर तीन थी पड़ी लसन मेक अट्ठेला तीन मम मेक आसम मे वेटट मेक तीन विन विन आर्ट हजल तीन पड़ी डिजाइन तेक दवे तीन लसन डिजाइन गा हम फिनी तीन इतने विन आर्टिस्टिक लुक मेक ऐड कर लीन इधि अभी मे पे आवाम मेतन तीन फ्रेंच विंडोज दिखा दिपेम इत दिख के फेस करे गिदर मेन बालकनी एरिया अभी को बल एंड मेतमा मे गिदर मेन बालकनी एरिया मेतन हों लुक इडा तीन अभी लिविंग एरिया के आवगा मेतन हों इडा तीन एक මේ පැතර වෙන්න තව ලොකු වෙන්න තමයි මේගොල්ලෝ මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් වටෙන් බලා ගන්න පුළුවන් ඔයාට මේ ගෙදර neighborhood එක. ඉතින් ලස්සන ගෙවල් ටිකක් තියෙන. ඉතින් හොඳ peaceful calm environment එකක් තමයි ඔයගොල්ලන්ට neighborhood එක විදිහට තියෙන්නේ. ඉතින් අපි ඇත්තටම ඉන්නේ සරසි ලෑන්ස්ලා කරපු සිල්ලා සෑන් රෙසිඩෙන්සිස් කියන ස්කීම් එකේ. ඒ ස්කීම් එකේ තමයි මේ ගෙදර හදලා තියෙන්නේ සරසි homes ලා. देखो मेका आप यहाँ थोड़े दें अभी पल है एक कामरे अब बेलो मेकिदर संपूर्ण कामर हतर आती थिंग अभी इलाट बल मेकिदर मेन रूम एक मास्टर बेड्रूम मेकता मेकिदर मास्टर बेड्रूम थिंग इतम स्पेशस् හොඳ ස්පේස් එක හොඳට තියෙන තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. AC එකක් ෆික්ස් කරලා තිනවා. ෆෑන් එකට ප්‍රොවිෂන් තිනවා. ෆ්‍රෙන්ච් වින්ඩෝ එකක් සහ ෆ්‍රන්ට් එකට ෆේස් කරපු වින්ඩෝස් කීපයක් පොඩි වින්ඩෝස් කීපයක් ෆිට් කරලා තිනවා. ඉතින් මෙතනිනුත් අපිට බැල්කනි එකක් තියෙනවා තාම. मेकिदर विशेष शक्ति तीन उड़ तटे तीन कामर तुनम बालकनी एरिया तीन इतनी अडट अडवांटेज अब इधे पुटवागर मेतन इंड बुलवास रात्रि उदय ओण विलाम मास्टर बेड्रूम तीन अटैच बात्रूम तीन मेकना पल बाूम प्रमाण विशाल मेके तीन बात क्यूबिकल मिथन शव एरिया हटोट तीन हटोट गीजे हाई कल तीन अरे पल अदे पड़ी डिजाइन ग्रे कलर ग्लोव स्टाइल बात्रूम यूज तीन मे पे कुमट एरिया सिंक एंड मिरर मे उम रोसेल ब्रांड मेगोलो यूज तीन मेगेदर तीन कामर हतरे कामर दिखा बल अब तब बल दी कामर दिखा विरा ඉතින් ඒ කාමර දෙක ඩිසයින් කරලා තියෙන්නේ මේ පැත්තරයි වෙන. ඉතින් අපි මුලින්ම මේ පැත්තර ගිහිල්ලා මේ රූම් එක බලමු. මෙන්න මේක තමයි
තුන්වෙනි කාමරේ. මේ කාමරෙත් හොඳට ඉඩ තියෙනවා. සුදු පාටින් තමයි ඩිසයින් කරලා තින්නේ. ෆෑන් එකක් සහ මේ පැත්තෙන් අපිට AC වලට ප්‍රොවිෂන් දීලා තිනවා. මේකත් අර මං කලින් කිව්වා වගේ බැල්කනි එකට තමයි ෆේස් කරන්නේ. ෆ්‍රෙන්ච් වින්ඩෝ එකකින් තමයි මේක ඩිසයින් කරලා තින්නේ මේ පැත්ත. අපි බැල්කනි එකට පොඩ්ඩක් ගිහිල්ලා බලමුනේ. මේක කොමන් බැල්කනි එකක්. අර දෙපැත්තේ තියෙන රූම්ස් දෙකට අපි අර බලපු නැති එකටයි මේකටයි කොමන්ලි තමයි මේ බැල්කනි එක යූස් කරන්න තියෙන්නේ. තව විශේෂත්වයක් දිනවා. මෙතනක් තියෙනවා පොඩි ගේට් එකක් දාලා. ඒ ගේට් එකනොත් මේ පැත්තට එන්ටර් වෙන්න පුළුවන්. මොකද මේකේ එන්ට්‍රන්ස් දෙකක් තියෙනවා. ඒකත් ඉතින් විශේෂත්වයක්. අපිට ඕන නම් මේ පැත්තෙනොත් ගේට් එකක් දාගන්න පුළුවන් අරක කඩලා. ඔන්න දැන් අපි කාමර තුනක් බල්ල ඉවරයි. මේ කාමරෙත් බල්ල ඉවරයි. මේ මේකෙත් ටයිල් එක පොඩි ඩිසයින් එකක් තියෙන මුළු ගෙදරටම මේ උඩටට්ටුවේ සම්පූර්ණම ඩිසයින් එකක් තියෙන ටයිල් එකක් තමයි. රොසෙල් බ්‍රෑන්ඩ් එකකින් තමයි මේක ලොකම ඒ ෆිටින්ග්ස් අරන් තින්නේ. ඉතින් තුන්වෙනි කාමරේ බල්ල ඉවරයි. අපිට තව බලන්න තියෙන හතරවෙනි කාමරය. ඒ කාමරෙත් අපි ඉස්සෙල්ලා බලපු කාමරේ හා සමානයි. මං හිතන්නේ සයිස් එක එකයි. සුදු පාටින් ඩිසයින් කරලා තින්නේ. ෆෑන් AC provision කොම තියෙනවා. අපි අර common balcony එකට යන්නේ. මේ පැත්තෙනුත් පෙන්වන්න පුළුවන්. අර පැත්තේ තමයි අනිත් room එක තියෙන්නේ. දෙකටම එකම balcony එක තමයි මේගොල්ලෝ design කරලා තියෙන්නේ. ඉතින් මේකත් face කරන්න එහා පැත්තේ. දැනට එකේ ගයක් හදලා නැහැ. free स्पेस तीन हेदनोत्तम मुनाहर में दरट फ्री तीन उन्दे मेघ कामर हतरम बल इवर तब एक बल तीन उड़ तटो तीन कुमन वाश्रूम कुमन वाश्रूम तीन मे पे मेक पल तटेब कुमन वाश्रूम विधिट तम डिजाइन के लिए शव क्यूबिकल तीन शव एक इट पास कुमन एरिया सिंक एरिया मैजिक मिरर මේ ඔන්න දැන් අපි මේ ගෙදර විස්තර සම්පූර්ණයෙන් බලලා ඉවරයි. එහෙනම් අපි සමරයිස් කරන්න පල්හැටයක්. මම හිතන්නේ පල්හැට කියලා සමරයිස් කරත් හොඳයි. එන්න. ඔන්න එහෙනම් අපි වීඩියෝ එක සම්පූර්ණයෙන්ම, ඒ කියන්නේ මේ ගෙදර සම්පූර්ණයෙන්ම බලලා ඉවරයි. අපි දැන් ඇවිල්ලා තින්නේ වීඩියෝ එකේ end එකට. අපි ඇවිල්ලා තින්නේ මීගමුව නගරයට. මීගමුව නගරේ දලුවා කොටුව කියන ජංක්ෂන් එකේ හැදිච්ච තට්ටු දෙකක කාමර හතරක බාත්รูම්ස් තුනක වර්ගඩි 2596යි ඒ වගේම පර්චස් 11ක ඉදිවෙච්ච ලස්සනම ලස්සන ගෙයක් අරගෙන තමයි අද අපි ආවේ. ඉතින් ඕගොල්ලෝගේ හීන නිවහන ඉදි කරගන්න ඕගොල්ලන්ට පුළුවන් මේ සරසි හෝම්ස්ලව කන්ටැක්ට් කරන්න. ඉතින් ඒගොල්ලෝ ඇවිල්ලා ඔයාගේ හිතේ තියෙන ඩිසයින් එකට ඕගොල්ලෝගේ ඉඩමක ලංකාවේ ඕනම තැනක ඕගොල්ලෝගේ හීනේ හැබෑ කරලා දෙනවා. ඒ වගේම තමයි ඒගොල්ලෝ මේ වගේ ලස්සනට ඉදි කරපු අලුත්ම අලුත් කම්ප්ලීට් ගෙවලුත් ඕගොල්ලන්ට තිලින කරනවා. ඉතින් මේ දෙකම ඕගොල්ලන්ට එයාලගෙන් කරගන්න පුළුවන්. සහ මේ ගෙදර ගැන තව විස්තර කිව්වොත් එහෙම මේක දලුවා කොටුව ජංක්ෂන් එකේ තියෙන්නේ. මෙතන ඉඳන් නිගම්බු ටවුන් එකට කිලෝමීටර් 6ක් විතර තියෙනවා. කොච්චි කඩේට කිලෝමීටර් 1.7ක් තියෙනවා. ඒ වගේම අපි දන්න ලොයලා කොලෙජ් එකට මීටර් 800ක්. ඒ කියන්නේ පයින් ඇවිදන් යන්න පුළුවන්. ඒ වගේම තමයි මාරිස්ටලා කොලෙජ් එකටත් කිලෝමීටර් 6ක් වගේ තියෙනවා. අපි ගත්තොත් කටුනායක එයාපෝට් එකට විනාඩි 20කින් යන්න පුළුවන්. හරි. එහෙනම් මේක තමයි විශේෂම අවස්ථාව. ඒ කියන්නේ ගෙදර ප්‍රයිස් එක කීයද? ගෙදර ප්‍රයිස් එක 50 මිලියන් වෙනවා. ඒ කියන්නේ කෝටි 5. මේක ප්‍රයිස් එක නෙගෝෂියබල්. ඔගොල්ලන්ට මේ අපි දාලා තියෙන කන්ටැක්ට් නම්බර් එකට කතා කරලා මේක බලන්න ඇවිල්ලා ඔගොල්ලෝ නෙගෝෂියේට් කරන්න පුළුවන් ප්‍රයිස් එක. සහ මේ ගෙදර මිලදී ගද්දි ඔගොල්ලන්ට පේමන්ට් ඔප්ෂන්ස් තුනක් තියෙනවා. ඔගොල්ලන්ට පුළුවන් එකපාරම කෑෂ් ගෙවලා ගන්න. එතකොට විශේෂ ඩිස්කවුන්ට් එකකුත් දෙනවා. සහ 50%ක් ගෙවලා 50%ක් බැංක් ලෝන් එකකට යන්නත් පුළුවන්. එහෙම නැත්තම් 50%ක් එකපාර ගෙවලා මාස 6ක් ඇතුළත සරසි හෝම්ස් ලගේ ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන් එකකටත් තියන්න පුළුවන්. ඉතින් එහෙම ඔප්ෂන්ස් තුනකුත් තියෙනවා. ඉතින් ඔන්න මං ආයි මතක් කරනවා ඔයගලන්ට ගෙයක් හදාගන්න අලුත් ගෙයක් ගන්න ලංකාවේ ඕනම තැනක ගෙයක් හදාගන්න සරසි හෝම්ස් ලව කන්ටැක්ට් කරන්න. හරි. ඔන්න එහෙනම් අපි ගැන කියන්න යන්නේ ලක්ෂණ ශ්‍රී ලංකා තමයි ලංකාවේ රියල් එස්ටේට් කැටගරි එකේ තියෙන නම්බර් 1 YouTube channel එක. ඉතින් ඕගලන්ටත් පුළුවන් මේ වගේ ලස්සන ගෙවල් ඕගලන්ට විකුණ ගන්න තියෙනවා නම් එහෙම නැත්නම් apartment එකක් hotel එකක් අන්න ඒ වගේ දෙයක් වාහනයක් විකුණ ගන්න තියෙනවා නම් අපිට කතා කරන්න අපි ඇවිල්ලා
මේ වගේ ලස්සන රිවිව් එකක් කරලා දෙනවා ඔයගොල්ලන්ට. ඉතින් ඔයගොල්ලෝගේ ගෙදර ප්‍රොපර්ටි එක අපාර්ට්මන්ට් එක විකුණගන්න අපි ඔයගොල්ලන්ට හෙල්ප් කරනවා. ඉතින් එහෙනම් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හම්බෙන්න එනකන් ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා.